මම ඉෂාරා සමරසිංහ. අද මුලින්ම බලමු ප්‍රධාන පුවත් සිරස්තල. ලෝකුරා ඉස්ලාම් බැතිමතුන් නිවෙස්වල සිටම රාමසාන් සමරති. අතීතයේ පටන් පැවති ඉස්ලාම් සහෝදරත්වයේ පළුදු කිරීමට අන්තවාදීන්ට ඉඩ නොදෙමු. ජනපති රාමසාන් සුබපැතුම් පණිවිඩයෙන් කියයි. රට ගොඩනැංවීමට එකාමින්ම එක් නොවුනොත් අනාගතය අඳුරුයි. අගමැති නිවේදනයක් නිකුත් කරමින් පවසයි. ඉන්දියාවෙන් කොවිඩ් පැමිණීම වැළැක්වීමට මුහුදු සීමා ආරක්ෂක සැලසුමක්. කල්ගිය ඡන්දය ගැන මැතිවරණ සභාපති කියන කතාව. අපි ඡන්දයෙන් පවත්න්නේ කොහොමද කියන එක ගැන පාර්ථ සිතියමක් සකස් කරමින් ඉන්නා මේ දවස්වල. ලොව පුරා ඉස්ලාම් භක්තිකයන් අද අතිමහත් භක්තියෙන් රාමසාන් උත්සවය සමරනවා. ඒ දින 30ක උපවාස සමයකින් අනතුරුවයි. බිස්මිල්ලාහිර් රහ්මානිර් රහීම්. ඉස්ලාම් බැතිමතුන් චන්ද්‍ර දින දර්ශනයට අනුව රාමසාන් මාසයේ නවසඳ දැකීමත් සමගම උපවාසශීලය ආරම්භනවා. එම සමය තුල ඔවුන් දන් දීම ඇතුළු යහක්‍රියාවල නිරත වීම අල්ලා දෙවියන්ට කරන ගෞරවයක් ලෙසයි ඔවුන් සඳහන් කරන්නේ. එම රාමසාන් සමය ඔවුන් අවසන් කරන්නේ රාමසාන් මාසයට පසු එළඹෙන අච්චල් මාසයේ නවසඳ දැකීමත් සමගයි. ඊයේ එම නවසඳ දැකීමත් සමග ඔවුන් සිය උපවාසශීලය අවසන් කළා. උපවාස සමය අවසන් කරන දිනයට පසු ඔවුන් එදින රාමසාන් උත්සවයේ ඉහළින් සමරන්නේ ඥාති හිත මිත්‍රාදීන් එක්ව උත්සවශ්‍රීයද සමගයි. එමෙන්ම එදින අලුයම ඉස්ලාම් බැතිමතුන් විශාල ක්‍රීඩා පිටි වැනි ස්ථානවලටත් පල්ලිවලටත් රැස් වී විශේෂ ආගමික නැමදීම්වලද නිරත වනවා. එහෙත් වෙනදා මෙන් ඔවුන් මෙවර ඒ සඳහා යොමු නොවුනේ පවතින COVID-19 අර්බුදය හමුවේ නිකුත් වී ඇති සෞඛ්‍ය උපදෙස්වලට අනුවයි. ඒ අනුව ඉස්ලාම් බැතිමතුන් අද සිය නිවෙස්වලම සිටමින් රාමසාන් උත්සවය සමරනු ලැබුවා. කොරෝනා 19 වසංගත රෝගය නිසා අද දින අපිට පල්ලියට නොහැකි වීම අවස්ථාව නිසා අද ගෙවල් වල අල්ලාහ් තාලා නාමයෙන් අපි අද ආගම ඉෂ්ට කරා. ඒ වගේම ලොකුවට අපි මෙදා පාර මේ අවුරුදු උත්සවය සමර වෙන්නේ මේ කොරෝනා වසංගතේ හින්දා මේ පාර ගෙවල් වලට වෙලා අපේ ආගමික වතාව ඉෂ්ට කරගෙන සාමකාමීව මේ අවුරුද්ද සමරන්න අපි හැමෝම බැඳී සිටිනවා. අපි වගේම අනිත් අයත් ගෙවල් වලට වෙලා මේ වසංගත හේතුවෙන් ගෙවල් වලට වෙලා සාමකාමීව අවුරුද්ද සමරයි කියලා අපි හිතනවා. හැමෝගෙම ඉල්ලා සිටින්නෙත් එයයි. මෙරට පමණක් නොව ලෝපුරා වැඩි වශයෙන් දක්නට ලැබුණු තත්ත්වයක් එයයි. වෙනදා රාමසාන් දිනේදී අරාබියේ මක්කමට විශාල බැතිමතුන් පිරිසක් පැමිණියත් මෙවර දක්නට ලැබුණේ මෙවැනි තත්ත්වයක්. ලොවපුරා ඉස්ලාම් බැතිමතුන් සමග රාමසාන් හෙවත් ඊදුල් ෆිතර් උත්සවය සැමරීමට එක්වන ශ්‍රී ලාංකික බැතිමතුන්ට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සිය සුබපැතුම් පිරිනමනවා. මේ රාමසාන් සමයේ අවිශ්වාසය සැකය දුරු කර ශුද්ධ අල් කුර්ආනයේ ඉගැන්වීම් දැඩිව ධාරණය කළ යුතු බව තමන් විශ්වාස කරන බවයි ජනාධිපතිතුමා එමගින් සඳහන් කරන්නේ. රාමසාන් උත්සවයේ වෙනුවෙන් සුභාශිංසන පණිවිඩයක් නිකුත් කරන ජනාධිපතිතුමා ශ්‍රී ලාංකීය ජන සමාජයේ ඉස්ලාමීය සහෝදරත්වය අතීතයේ පටන් ලොවට ආදර්ශයක් වූ බව පවසනවා. ඒ සහෝදරත්වයේ පළුදු කිරීමට අන්තවාදී සුළු පිරිසකට ඉඩ නොතිබිය යුතු බවත් එතුමා පවසනවා. අන්තවාදී අදහස් ඉස්ලාමීය දහමේ හරයට පසමිතුරු බව සැබෑ ඉස්ලාම් භක්තිකයන්ගේ පිළිගැනීම බවයි ජනාධිපතිතුමා එහිදී වැඩිදුරටත් දක්වන්නේ. අතිශය සංකීර්ණ මෙන්ම පෙර නොවූ විරු ආකාරයේ අර්බුදයකට සමස්ත ලෝකවාසීන් මුහුණ දී සිටින මෙවන් වකවානුවක සහනශීලී වටපිටාවක් නිර්මාණය කරගත හැකි වන්නේ අන්‍යයන් කෙරෙහි සංවේදී වීමෙන් සහ ආත්ම දමනයෙන් බව රාමසාන් සමයේ සමාජයට දෙන පණිවිඩයේ බවත් ජනාධිපතිතුමා නිකුත් කළ රාමසාන් සුභාශිංසන පණිවිඩයේ දැක්වෙනවා. COVID-19 වසංගතයේ පවතින අර්බුදකාරී තත්වයක් යටතේ රාමසාන් උත්සවයේ සමරන ඉස්ලාම් බැතිමතුන් වෙනුවෙන් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාද සුභාශිංසන එක් කරනවා.
මෙම උතුම් දිනේ ඉස්ලාමයේ මඟ පෙන්වීම නිසැවරින් අනුගමනය කරමින් මුළු ලොව හා අප මාතෘ භූමිය කොවිඩ් වසංගතයෙන් ආරක්ෂා කිරීමට සියල්ලන්ම සර්ව බලධාරී අල්ලා දෙවියන්ගෙන් අයද සිටුමියයිද එම නිවේදනයේ සඳහන්. තවද ඉස්ලාම් පැතිමතුන් මාසයක් පුරා යෙදුණු උපවාස ශීලය ඇතුළු සියලු යහක්‍රියා අල්ලා දෙවියන් විසින් පිළිගනිත්වා යයිද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ප්‍රාර්ථනා කරනවා. මේ අතර හිටපු විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාද රාමසාන් සුබ පැතුම් පණිවිඩයක් නිකුත් කළා. එවගින් පෙන්වා දෙන්නේ චිරාත් කාලයක් මුළුල්ලේ ඉස්ලාම් පැතිමතුන් සිදු කළා වූ ආගමික කටයුතු මෙවර කොරෝනා වෛරසයට මැදිව කරන්නට සිදු වී ඇති බවයි. මේ විවසනකාරී සමය නිමවන ලෙස ඉල්ලා ආගමනුකූල කටයුතු වල යෙදෙනමින් රාමසාන් සමය ආරම්භයේදීම සමස්ත ඉස්ලාම් පැතිමතුන්ගෙන් ඉල්ලා සිටි බවයි හිටපු විපක්ෂ නායකවරයා වැඩිදුරටත් පවසන්නේ. මේ අතර සමස්ත ලංකා ජමීයතුල්ලා උලමා හෙවත් සමස්ත ලංකා ඉස්ලාම් ආගමික විද්වතුන්ගේ සභාව රාමසාන් පණිවිඩයක් නිකුත් කරමින් පවසන්නේ මෙම උතුම් දිනේ ඉස්ලාම් මඟ පෙන්වීම නිසැවරින් අනුගමනය කරමින් මුළු ලොවම හා අප මාතෘ භූමිය මෙම වසංගතයෙන් ආරක්ෂා වීමට සර්ව බලධාරී දෙවියන්ගෙන් අයද සිටින බවයි. එමෙන්ම කොවිඩ් අර්බුදයෙන් දේශය කලවා ගැනීමට අවුවැසි දිවා රාත්‍රී නොබලා කැපවීමෙන් කටයුතු කරන සියලු නිලධාරීන්ට හෘදයාංගම ස්තුතියද ඔවුන් පළ කරනවා. ඔවුන් වැඩිදුරටත් දක්වන්නේ නිකුත් කර ඇති සෞඛ්‍ය නීතීන්ට අනුකූලව මෙවර රාමසාන් උපවාස සමය ගත කරන ලෙස සහ අද දිනේ සමරන ලෙස සියලු ඉස්ලාම් බැතිමතුන්ට දන්වා ඇති බවයි. COVID-19 අර්බුදය හමුවේ රට පත්ව ඇති විපත්තිදායක තත්වයෙන් ගොඩවීමට එකවන්ව කටයුතු නොකළහොත් රටේ අනාගතය අතිශයින්ම අඳුරු වනු ඇතැයි අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. මාධ්‍ය නිවේදනයක් නිකුත් කරමින් මේ මහතා පෙන්වා දෙන්නේ ඉදිරියේදී ලෝක ආර්ථිකයේ මහා අවපාතයක් සිදුවනු ඇති බවට පුරෝකථනය වී ඇති බවයි. අනාගතයේ සිදුවීමට ඉඩ ඇතැයි පෙනී යන ආර්ථික අර්බුදයක් පිළිබඳව අනුතුරු අඟවමින් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා එම නිවේදනය නිකුත් කර තිබෙනවා. 2006 වසරේ සිට 2014 දක්වා පැවති ආණ්ඩුව සමයේ විවිධ බාධක හමුවේ රටේ ආර්ථිකය ගොඩනංවා තිබුණත් 2015 වසරේ සිට පැවති ආණ්ඩුව සමයේ ඒ පිරී ගිය ආකාරයද එම නිවේදනයේ සඳහන්. යුද්ධයක් පවතිද්දී පවා 6% මට්ටමකින් පවත්වාගෙන ගොස් පසුව 7% දක්වා ඉහළට ගෙන රටේ ආර්ථික වර්ධනය 2019 වන විට 2.3% දක්වා පහත බැස තිබූ බවත් එහි දැක්වෙනවා. එමෙන්ම රටේ ණය බරද අදාළ පාලන කාල දෙක තුලදී රුපියල් ට්‍රිලියන 7.39 සිට රුපියල් ට්‍රිලියන 12.89ක් දක්වා ඉහළ ගොස් ඇති බවත් අග්‍රාමාත්‍යවරයා පෙන්වා දෙනවා. 2014 වසරේදී රුපියල් 130කට තිබූ ඩොලරයක වටිනාකම 2019 දී රුපියල් 181 දක්වා වැඩි වූ බව පවසන අග්‍රාමාත්‍යවරයා පෙන්වා දෙන්නේ රටේ ආර්ථිකය මෙතරම් බිඳවැටීමට කිසිදු බාහිර බලපෑමක් එල්ල නොවූ බවයි. ඒ අනුව ඉකුත් වසරේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට උරුම වූයේ සහ මුලින්ම විනාශ වූ ආර්ථිකයක් බවත් අගමැතිතුමන් සඳහන් කරනවා. ඉදිරියේදී ලෝකාර්ථිකය ඇතිවන තත්ත්වයන් නිසා මෙරට ජනතාවට විදේශ රැකියා සීමා වීමේ ඉඩක් පවතිනවා. ඒ අනුව ශ්‍රී ලාංකිකයන්ට පවතින එකම විකල්පය වන්නේ ශ්‍රී ලංකාව ගොඩනැංවීම පමණක් බව අගමැතිතුමන් අවධාරණය කරනවා. සිදුව ඇති විපතින් ගොඩේීමට එකවන්ව කටයුතු කළේ නැතිනම් රටේ අනාගතය අතිශයින් අඳුරු විය හැකි බවත් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පෙන්වා දෙනවා. මෙවන් පසුබිමක ජනාධිපති ලේකම් පී.බී. ජයසුන්දර මහතා තමන්ගේ වැටුපෙන් කොටසක් පරිත්‍යාග කරන ලෙස කළ ඉල්ලීම විපක්ෂයේ විසින් නිර්දය ලෙස විවේචනය කර ඇති බවත් අග්‍රාමාත්‍යවරයා පවසනවා. 2006-2014 කාලයේ රටේ ආර්ථිකය නගා සිටුවීමට දායක වූ නිලධාරීන් හට මෙසේ පහර දී අපේක්ෂා කරන්නේ ආණ්ඩුවේ ආර්ථික පුනර්ජීව වැඩපිළිවෙල කඩාකප්පල් කිරීම බවයි අග්‍රාමාත්‍යවරයා පෙන්වා දෙන්නේ. එහෙත් මඩගැසීම හා බොරුව මත පදනම් වූ යහපාලන දේශපාලන සංස්කෘතියට පශ්චාත් COVID-19 ලෝකයේ තුල කිසිදු ඉඩක් නැති බව වටහාගත යුතු බවත් මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. එමෙන්ම ඉදිරියට එන අසීරු ගෝලීය ආර්ථික තත්ත්වයන් යටතේ ශ්‍රී ලංකා ආර්ථික පැවැත්ම හා රටේ දරුවන්ගේ අනාගතය රැඳී පවතින්නේ රට පාලනය කරන අයගේ දෘෂ්ටිය හා හැකියාව මත බවත් අග්‍රාමාත්‍යවරයා සේ නිවේදනයෙන් සිහිපත් කරනවා. මේ නිසා රටේ ජනතාව මේ කරුණු ගැන හොඳින් සිතා බලා රටට හිතකර තෝරා ගැනීම සිදු කළ යුතු බව පවසන අගමැතිවරයා COVID-19 වසංගතයේ මොහොතේ රටේ බලයේ සිටි යහපාලන කල්ය නම් රටට යන කලදසාව ගැන කිව යුතු නැතයිද පවසනවා. වර්තමානයේ රට පාලනය කරන්නේ ජය ගැනීමට නොහැකියයි කියූ යුද්ධයක් ජයග්‍රහණය කර ආර්ථිකයේද නගා සිට වූ කණ්ඩායමක් බවද පවසන අගමැතිවරයා පෙන්වා දෙන්නේ COVID-19 වසංගතයෙන් ලෝකයේ තුල ශ්‍රී ලංකාව ඉදිරියට ගෙන යාම සඳහා අවශ්‍ය වන්නේ එවන් නායකත්වයක් බවයි. දිවයිනේ සියලු පළාත්වලට අදත්
හෙටත් ක්‍රියාත්මක වන ඇඳරි නීතිය ලබන අඟහරුවාදායින් ඉවත් වනවා. කෙසේ වෙතත් අද මෙන්ම හෙටත් ඇඳරි නීතිය අකුරටම ක්‍රියාත්මක විය යුතු බවයි පොලිසිය පවසන්නේ. COVID-19 වෛරසය ව්‍යාප්ත වීම හේතුවෙන් මෙරට ඇඳරි නීතිය ක්‍රියාත්මක වීම ආරම්භ කළේ පසුගිය මාර්තු මාස 20 වෙනිදා සිටයි. අනතුරුව කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්ක හැර දෙවයිනේ සෙසු දිස්ත්‍රික්කවල ඇඳරි නීතිය ලිහිල් කිරීමට පියවර ගත් අතර කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්කවල ඇඳරි නීතිය අඛණ්ඩව ක්‍රියාත්මක කරනවා. කෙසේ වෙතත් ලබන අඟහරුවාදා සිට කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්කවලටද දෙවයිනේ සෙසු දිස්ත්‍රික්කවලටද එකම වේලාවක් තුලදී ඇඳරි නීතිය ක්‍රියාත්මක කිරීමටයි සැලසුම් කර ඇත්තේ. ඒ අනුව ලබන අඟහරුවාදා රාත්‍රී 10 සිට අලුයම 4 දක්වා පමණක් සමස්ත දෙවයිනම ආවරණය වන පරිදි ඇඳරි නීතිය ක්‍රියාත්මකයි. මේ අතර ඇඳරි නීතිය උල්ලංඝනය කරන්නන් අත්අඩංගුවට ගැනීමේ මෙහෙයුම් තවදුරටත් අඛණ්ඩව සිදුවන බව පොලිසිය පවසනවා. ඒ අනුව ඊයේ පසුරු 6 සිට අද උදෑසන 6 දක්වා කාලය තුල ඇඳරි නීතිය උල්ලංඝනය කළ 515 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. එම කාලය තුල පොලිස් භාරයට ගෙන ඇති රථවාහන සංඛ්‍යාව 152ක්. දිවයින පුරා ඇඳරි නීතිය ක්‍රියාත්මක කළ පසුගිය මාර්තු 20 වෙනිදා සිට මේ දක්වා කාලය තුල ඇඳරි නීතිය උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් පුද්ගලයන් 63000කට ආසන්න සංඛ්‍යාවක් අත්අඩංගුවට ගෙන ඇති අතර එම කාලය තුල 18000කට ආසන්න රථවාහන සංඛ්‍යාවක් පොලිස් භාරයට ගෙන තිබෙනවා. ඇඳරි නීතිය කඩ කරන පුද්ගලයන් අත්අඩංගුවට ගැනීම සඳහා දිවයින පුරා සිදු කළ වැටලීම්වලදී අත්අඩංගුවට ගෙන නඩු පැවරු පුද්ගලයන් 7661 දෙනෙකුට දඬුවම් නියම කර තිබෙනවා. මේ වන විට ඇඳරි නීතිය කඩ කළ පුද්ගලයන් 19586 දෙනෙකුට නඩු පවරා ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක කාර්යාලය සඳහන් කළා. ලබන 26 වෙනි අඟහරුවාදා සිට COVID-19 වසංගත තත්ත්වයේ හේතුවෙන් සීමා කෙරුණු අපේ රටේ දිස්ත්‍රික්ක අතර පොදු ප්‍රවාහන සේවාවන් යලිත් ආරම්භ වනවා. ඒ සෞඛ්‍යාංශ ලබා දී ඇති උපදෙස් අනුවයි. ඇඳරි නීතිය ලිහිල් කිරීමට රජය කටයුතු කිරීමත් සමගයි කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්ක හැර සෙසු දිස්ත්‍රික්ක අතර ගමනාගමනය සඳහා අවසර හිමි වුණේ. ඒ අනුව කොළඹ හා ගම්පහ හැර සෙසු සියලු දිස්ත්‍රික්ක අතර පොදු ප්‍රවාහන සේවාවන්ද 26 වෙනි අඟහරුවාදා සිට ආරම්භ වනවා. පෞද්ගලික බස් රථවලත් ඒ වගේම ලංගම බස් රථවලත් අවසර ලැබෙන්නේ සීට් ගානට පමණයි. නැගිටලා යන්න අවසරයක් නැහැ. ඒ නියාමනය කරන්න කොමිසමක් ඉන්නවා. ඒ වගේම පොලිසියටත් අවශ්‍ය උපදෙස් ලබා දීලා තිබෙනවා. අදාළ කටයුතු සිදු කරා. මේ අතර අද ජාතික ගමනාගමන කොමිෂන් සභාව සහ බස් සංගම් අතර මේ පිළිබඳව සාකච්ඡාවක්ද පැවැත්වුණා. තීරණය වුණේ අලුයම 4:00ටත් අවසානයේ තියෙන්නේ පිටත් වීම ඒ දක්වා කොළඹට ඇතුළු නොවි ඒ කියන්නේ මීගමුව නිට්ටඹුව අවිස්සාවේල්ල පානදුර සීමා වලින් බස් රථ නතර කරන්න කාල සීමාවක් වෙන් කරලා තියෙනවා විනාඩි 45ක් හෝ බස් රථයක මගින් 30ක් නැග්ගාම ගමන් ආරම්භ කරන්න කියලා අපි යෝජනාවක් කරා බස් රථවල යන මගීන්ගේ අනන්‍යතාවය තහවුරු කරගන්න මගීන් තමන්ගේ නම සහ ලිපිනය බස් රථ කොන්දස්තර මහතුන්ට ලබා දෙන්න ඕන. අපි රක්ෂණ ක්‍රමවේදයක් ආරම්භ කරන්න යෝජනා කරා. මේ කොවිඩ් එකත් ඒකට යටත් කරන්න කියලා අපි අද යෝජනා කරා. ප්‍රවාහන සේවාවන් ආරම්භීමත් සමග බස් සංගම් වැඩිපුර මුදල් අය කිරීමේ සූදානමක් පවතින බවට කතාවට ඇමතිවරයා මෙලෙස පිළිතුරු ලබා දුන්නා. ඒ කිසිසේත් ඉඩ දෙන්න පුළුවන් කමක් නැහැ. අපිට මගේ ජනතාවට අයිතියක් තියෙනවා තමන් ගාස්තුව ගෙවලා යන්නේ සීට් එකේ. පහුගිය කාලේ නැගිටලා ගියා. නමුත් ඒ තත්ත්වය ඉස්සරහටත් ඇති වෙන්න ඉඩ තියන්න බෑ. එහෙනම් වැඩි ගාස්තුවක් ගෙවන්න කිසිදු ආකාරයක අපි ඉඩක් දෙන්නේ නැහැ. බස් රථ හිමියන්ට සාධාරණ ප්‍රශ්නයක් තියෙනවා. ඒක අපි වෙනම රාජ්‍ය සමග කතා කරලා යම් උදව්වක් කරන්න පරිම උත්සාහයක් දරනවා. නමුත් මගින්ට ඒ බර පටවන්න කිසිසේත් ඉඩ තියන්න පුළුවන් කමක් නැහැ. ශ්‍රී ලංකා දුම්රියත් යලි ආරම්භන ජන ජීවිතයට සහාය දෙන්න සූදානම්. රාජ්‍යාංශයේ වෙන්න පෞද්ගලික අංශයේද සේවක සේවිකාවන් 16000කට අධික පිරිසක් මේ මොහොත වන විටත් දුම්රිය පහසුකම් ඉල්ලා Tamanගේ අයදුම්පත් ඉදිරිපත් කර තිබෙනවා. ඒ අනුව සාමාන්‍ය දුම්රිය 27ක් වගේම නගරාන්තර දුම්රිය 2ක්ද මේ වන විටත් මගී ප්‍රවාහනය සඳහා සූදානම්. හැබැයි කලින් වගේ හැමෝටම මේ දුම්රියවල ගමන් කරන්න බෑ. විශේෂයෙන්ම අපි මේ දුම්රිය සියල්ලක්ම ධාවනයට එකතු කරලා තියෙන රාජ්‍ය සහ පෞද්ගලික අංශයේ රාජකාරීන් සඳහා පැමිණෙන අයට පමණයි. පුද්ගලික කිසිම ගමනක් සඳහා යන අයට මේ දුම්රියවල ගමන් කළ නොහැකි. රාජකාරී හැඳුනුම්පත ඉදිරිපත් කළ යුතුයි කියන සෞඛ්‍ය උපදෙස් අනුව හිටගෙන ඒම සඳහා කටයුතු කරන්න එපයි කියන ඉල්ලීම කරන්න කැමැති. තමන්ගේ සියලු විස්තර දුම්රිය ස්ථානයේ ලේඛනගත කරගෙන දුම්රිය ගමන් කිරීම සඳහා පෙර සතියේ වගේම තමන්ට ටෝකන් එකක් ලැබෙනවා. අඟහරුවාදා උදෑසන සිට ගමන් ආරම්භ කරන සියලුම දුම්රිය ගමන් වාර පිළිබඳව කාලසටහන ඔබට www.live@8.lk අපේ වෙබ් අඩවියෙන් දැනගන්න පුළුවන්.
ඇඳිරි නීතිය ලිහිල් වී රැකියා ආරම්භ වීම නිසා වැඩි වැඩියෙන් මගින් පැමිණීමත් සමග දුම්රිය තුල ගැටලු ඇතිවීමේ හැකියාවක් පවතිනවා. සීට් වලට පළවෙනි අයිතිවාසිකම තියෙන්නේ කලින් ආසන වෙන් කරවාගත්තු අයට. ඉතිරි ආසන වලට එන පිළිවෙල අනුව ඒ ගමනාගමනයට අවසර දෙනවා. කලින් දුම්රිය දෙපාර්තමේන්තුවේ ලියාපදිංචි වෙලා නැත්නම් ඕකන් පත නැතුව දුම්රිය ගමන් කළ නොහැකි. ප්‍රායෝගික ගැටලුවක් ඇති වෙයි සමහරලාට ටික දවසක් යනකම්. ඇඳිරි නීතිය ලිහිල් වුණාට තවමත් COVID-19 අපාතරින් සම්පූර්ණයෙන්ම තුරන් වෙලා නැහැ. එනිසාවෙන් පොදු ප්‍රවාහන සේවාවන් භාවිත කිරීමේදී ඔබ හොඳින් මතක තබා ගන්න සෞඛ්‍ය අංශ ලබා දී තිබෙන උපදෙස් සියල්ලම ඒ ආකාරයෙන් නිවැරදිව අනුගමනය කරන්නට. අධිකරණයේ පෙත්සම් විභාග අවසන් වනතුරු පාර්ලිමේන්තු මැතිවරණයේ පැවැත්වෙන දිනයක් පිළිබඳ ප්‍රකාශයටපත් නොකරන බව මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා පවසනවා. අද ස්වර්ණවාහිනියට අදහස් දක්වමින් ඒ මහතා පැවසුවේ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදවලට යටත්ව මැතිවරණය පැවැත්වීමේ හැකියාව පිළිබඳව සාකච්ඡා කරමින් පවතින බවයි. පාලිත කොරෝනා තත්ත්වයක් යටතේ ඡන්ද විසීම පවත්වන්නේ කොහොමද කියන එක පිළිබඳව අපි පසුගිය මාර්තු මාසයේ මුල ඉඳලම ප්‍රජා සෞඛ්‍ය පිළිබඳ විශේෂඥ රජයේ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයාගේ නිලධාරීන් සෞඛ්‍ය ලේකම්වරිය යනාදීන් සමග අපි සාකච්ඡා පවත්වලා තියෙනවා. ඒ තියෙන මූලික කරුණු තුන භෞතික දුරස්ථභාවය, නිරන්තරයෙන් අත්සේදීම සහ සැනිටයිස් කිරීම, එහෙම නැත්නම් අත්සුම් භාවිතා කිරීම, මුඛ ආවරණ භාවිතා කිරීම. මම දැනුත් භාවිතා කරගෙන ඉන්නේ ඒ සංකේතයක් ඇටියට තමයි. අපි ඒ තුන යොදලා ඡන්දයෙන් පවත්වන්නේ කොහොමද කියන එක ගැන අපි මැතිවරණ කමිෂන් සභාවේ අපි එක්කම එකතු වෙලා මාර්ගසිතියමක් සකස් කරමින් ඉන්නා මේ දවස්වල. ඒකම අපි වැඩ කිරීමේ ක්‍රමවේදය සකස් කිරීමට සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්වරයාගේ දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ගේ සහාය ලබා ගැනීමෙන් ක්‍රියා කරනවා. ඡන්ද විමසීම සදාකාලිකවම කල් දැමීමේ කිසිදු බලාපොරොත්තුවක් මැතිවරණ කොමිෂන් සභාවට නැහැ. කමිෂන් සභාව තුළ බෙදී අභ්‍යන්තර සටන් යනාදී කිසිවක් නැහැ. අපි දෙදෙනාගේම සහ නිලධාරීන් සියලු දෙනාගේම බලාපොරොත්තුව ජනතාවට සෞඛ්‍යමය කිසිදු බාධාවක් නොවන විදියට ඡන්ද විසීම පැවැත්වීමයි. අප්‍රේල් මැයි මාසවලදී දීපු රුපියල් 5000 දීමනාව ගෙවීමේදී දේශපාලන බලපෑම් ලැබුණා කියලා අපට පැමිණිලි ලැබිලා තිබුණා. අපි නමුත් නවත්තන්න කියලා නැහැ. ජුනි මාසෙදිත් මේ දීමනාව දෙනවා නම් ඒ දීමනාව දීම රට සාමාන්‍ය තත්ත්වයට ඇවිල්ලා නම් ඒ සම්බන්ධයෙන් සලකා බැලීමක් කරන්න කියලා තමයි අපි ඉල්ලුවේ. ඒකම අපි කිව්වා ඒක දෙනවා නම් දේශපාලන මැදිහත් වීම වලින් තොරව දෙන්න කියලා. ඒකෙන් අපි අදහස් කරනවා පැහැදිලිවම දීම අපි වැළැක්වීමක් කරන්නේ නැහැ කියලා. පක්ෂ අර්බුදය, ඩීල් දේශපාලනය හා ඉදිරි මහා මැතිවරණ යන කාරණා සම්බන්ධයෙන් මේ දිනවල දේශපාලනයේ වැඩි කතා බහට ලක්වනවා. ඒ පිළිබඳව පක්ෂ විපක්ෂ දේශපාලඥයින් අදත් මෙලෙස අදහස් පළ කළා. කියන කතා ආණ්ඩුවේ වමනාව අපි දන්නවා. එතකොට රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ කල්ලියේ වමනාව අපි දන්නවා. එයාලට ඕනේ බලය නෙමෙයි. රටේ බලය නෙමෙයි. ඒවලට ඕනේ පක්ෂයේ බලය. දැන් බලන්න බොහොම පැහැදිලිවයි සජිත් ප්‍රේමදාස මැතිතුමාව මේ පක්ෂයෙන් එළියට විසිකර ගන්න වමනා තිබුණු අයගේ වමනාව දැන් බොහොම පැහැදිලි. සමහර නියෝජ්‍ය නායකයන් ඉල්ලනවා. සමහර මහලේකම්කම් ඉල්ලනවා. අපි මැතිවරණයෙන් පස්සේ මේ රටේ ජනතාවත් එක්ක පෙන්නනවා එක්සත් ජාතික පක්ෂයේ කොතනද ඉන්නේ කියලා. ඒ පෙන්නලා තමයි අපි සිරිකොත බලය අල්ලන්නේ. ඒ නිසා තමයි අපි එක්සත් ජාතික පක්ෂයට සහ කැඩිච්ච කණ්ඩායමට කියන්නේ සංයමයෙන් කටයුතු කරන්න ජනතා විශ්වාසය තවදුරටත් අඩු කරගන්න එපා. මොකද විපක්ෂය තවදුරටත් දුර්වල වුණොත් එහෙම ඒක රටට හොඳ නැහැ. මේ වෙලාව වෙනකොට මැතිවරණය පවත්වන දිනයක් නියම කරගන්න බැරි වෙලා තියෙනවා. විශේෂයෙන්ම දිනපතා ආසාදිතයින්ගේ ප්‍රමාණය වැඩි වෙන නිසා රජයේ සේවකයන්ගේ ජීවිත අපහසුතාවයට පත් කරලා මැතිවරණයක් පවත්වන්න පුළුවන් කාලයක් නැහැයි කියන එක බොහොම පැහැදිලිව වෙලාවක් නෙමෙයි කියන එක මැතිවරණ කොමිෂන් සභාව කියලා තියෙනවා. අපිට තියෙන ආරංචි මාර්ග අනුව මේ දැන් මේ නඩුවේ තීන්දුව ප්‍රකාශයට පත් කිරීමෙන් පසුව මැතිවරණ කොමිසම විසින් දින නියම කිරීමක් කරයි කියන එක තමයි දැනට තියෙන වටපිටාවේ තියෙන්නේ ආරංචි මාර්ග. මැතිවරණ කොමිසම හූල් කරන්නට ලක් කරලා තියෙන හූල් එක්ක කුමන්ත්‍රණකාරයෙක් එක්ක මානසික ආබාධයෙන් පෙළෙන රෝගියෙක්. ද හූල් චේතනාන්විතව අරමුණු සහගතව සලසුම් සහගතව ඉලක්ක සහගතව පාර්ලිමේන්තු මැතිවරණයේ කල් දැමීමේ ක්‍රියාමාර්ගයක නියැලී සිටින බව ඉතාම තහවුරුයි. ඔව් මැතිවරණ කොමිසම පිළිබඳව ආණ්ඩු පක්ෂයේ විවේචනය තියෙන්නේ මැතිවරණ කොමිසම Tamanට ඕන විදිහට වැඩ කරන්නේ නැහැ කියලානේ. කොමිසම ආතතිය හදාගන්න නැතුව
මේ වෙලාවේ ජනතාවට පේන්න කරන ක්‍රියාමාර්ගයේ Tamanට සාධාරණ නැහැ. තමන්ගේ ලයින් එකට ගැලපෙන්නේ නැහැ වගේ නිසානේ මේ සොක්කො බොක්කො ඇට්ටෝ බැට්ටෝ ඔක්කොම දාලා ආණ්ඩුව ගහන්නේ කොමිසමට. අද විපක්ෂේ 4ට 5ට කැඩලා ගිහිල්ලා ඒගොල්ලන්ට කර කියා ගන්න දෙයක් නැතුව තමයි මේ අධිකරණ ගිහිල්ලා බලන්නේ ඡන්දකල් දාන්න. ඒ නිසා මේ අය ආණ්ඩු තියෙනකොට ඡන්දකල් දැම්මා, විපක්ෂේ ඉන්නකොට ඡන්දකල් දානවා. ඒක නිසා අපි කියන කාගේවත් මේ රටේ රාජ්‍ය නිලධාරීන්ට බලපෑම් කළ නැහැ. රෝහල්ගතව ප්‍රතිකාර ලැබූ COVID-19 රෝගීන් 14 දිනකු අද පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටත්ව ගියා. මේ අතර රෝගීන් 29 දෙනෙකු අද දිනේ වාර්තා වූ අතර ඒ අනුව මෙරටින් හඳුනාගත් සමස්ත COVID-19 රෝගීන් සංඛ්‍යාව 1118ක්. අද හඳුනාගත් COVID-19 රෝගීන් අතරින් 28 දෙනෙකු කුවේට් රාජ්‍යයේ සිට මෙරටට පැමිණි පුද්ගලයන් බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළේ. මෙරටින් මේ දක්වා වාර්තා වී ඇති COVID-19 රෝගීන් 1118 දෙනාගෙන් ජාතික බෝවන රෝග විද්‍යා ආයතනය ඇතුළු රෝහල් 8ක ප්‍රතිකාර ලබන්නේ රෝගීන් 435 දෙනෙකු පමණයි. 674 දෙනෙකු පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් ඇති අතර තවත් 97 දෙනෙකු COVID-19 ආසාදනය වූ බවට සැකපිට දෙවැනි රෝහල් කිහිපයක වෛද්‍ය අධීක්ෂණය යටතේ පසුවනවා. රෝගී වැළඳීමෙන් මියගිය සංඛ්‍යාව 9ක්. ඊයේ වාර්තා වූ COVID-19 රෝගීන් 21 දෙනාගෙන් 19 දෙනෙකු නාවික හමුදා සමාජිකයන්. අනෙක් රෝගීන් 2 දෙනා ඩුබයි රාජ්‍යයේ සිට මෙරටට පැමිණ තිබෙනවා. නාවික හමුදාව තුළ රෝගී පැතිර යාම වැළැක්වීමට ගෙන ඇති ක්‍රියාමාර්ග ගැන නාවික හමුදාවෙන්ද පැහැදිලි කිරීමක් කළා. මේ වන විට වෛද්‍ය අනුජාසිංහ මහත්මයා ඒ වගේම වෛද්‍ය පරිවර්තන මහත්මිය ඇතුළු කණ්ඩායමක් මේ කඳවුර නිරීක්ෂණය කරලා නාවික හමුදා වෛද්‍ය අංශ ආරක්ෂකයන් නාවික හමුදා පරිතුමා මේ පිළිතුරන්ට එකතු වෙලා මේකට දාමත් ක්‍රමවත් වැඩපිළිවෙල සූදානම් කරලා තිබෙනවා. පසුගිය දිනවල පිට මේ නිරෝධායන කටයුතු ඒ වගේම ප්‍රතිකාර කටයුතු සියලුම දේවල් සිදු කරීමේ වැලිසර කඳවුරු පරිශ්‍රය ඇතුළත. නමුත් මේ වන විට අපිට පුළුවන්කම ලැබිලා තියෙනවා ශ්‍රී ලංකා යුද හමුදාවට තිබුණු නිරෝධායන මධ්‍යස්ථාන ඒ වගේම නාවික හමුදාව විසින් පවත්වාගෙන නිරෝධායන මධ්‍යස්ථාන වල හිටපු සාමාන්‍ය ජනතාව ඒ වගේම ශාල ප්‍රමාණයක් ඇතුළත් තිබෙන නිසා ඒ නිරෝධායන පහසුකම් නාවික හමුදාවට ලබා ගැනීම. ඒ අනුව අපි වසංගත රෝග ඒකකයේ මගින් ලබා දුන්නේ නිර්දේශ මත අපි ලෙස නායක හමුදා කඳවුරන සියලුම දෙනා උද්‍යමත් ක්‍රමයක් අනුව නිරෝධායනය කරන්න අපි කටයුතු සූදානම් කළා. මේ වන විට නායක හමුදා පුද්ගලයන් පිට පළාත්වල සහ නිරෝධායන මධ්‍යස්ථානවල කණ්ඩායම් වශයෙන් අපි අරගෙන නිරෝධායන පටන් ගන්න තිබෙනවා. මේ කාල රාමුව තුල බලාපොරොත්තු වෙන ඉතාමත් ඉක්මනට මේ වෛරසය නායක හමුදාවෙන් අපි ජත් කරගෙන පුළුවන් වෙයි කියලා. මේ අතර COVID-19 රෝගයේ වැළඳී සිටි නාවික හමුදා සමාජිකයන් 10 දෙනෙකු ඊයේ සුවය ලබා රෝහල් වලින් පිටත්ව ගියා. ඒ අනුව නාවික හමුදා සමාජිකයන් 293 දෙනෙකු පූර්ණ සුවය ලබා පිටව ගොස් තිබෙනවා. මේ අතර විදේශගතව සිට දෙවෙනිට පැමිණ නිරෝධායන මධ්‍යස්ථානවල රැඳී සිටි 70 දෙනෙකු මේ වන විට COVID-19 රෝගීන් බවට හඳුනාගෙන තිබෙනවා. නිරෝධායන මධ්‍යස්ථාන වලින් මෙතෙක් හඳුනාගෙන ඇති මෙරට පුද්ගලයන් සංඛ්‍යාව 68ක්. සති 3කට අධික කාලයක් අපි දැක්කේ සමාජය තුළින් COVID-19 රෝගීන් වාර්තා නොවීම. ඒක ඉතාමත්ම හොඳ තත්ත්වයක්. නමුත් ඒකෙන් කියන්නේ නැහැ අපේ සමාජය තුළ COVID-19 රෝගීන් එක්කෙනෙක්වත් නැහැ කියන එක. සමහර විට අපේ අතරේ මගහැරිච්ච හඳුනා නොගත්තු විශේෂයෙන්ම රෝග ලක්ෂණ නැති රෝගීන් ඉන්න පුළුවන්. දන්නවා සමහර අවස්ථාවලදී දීවරයෙන් මුහුදු මාර්ගයෙන් ඉන්දියාවේ ජනතාවත් එක්ක මිශ්‍ර වීමක් සිද්ධ වෙන්න පුළුවන්. ඉන්දියාවේ රෝගීන් වාර්තා වෙන නිසා ඒ තත්ත්වයට අපි හඳුනා ගන්න ඕනේ. ඒ වගේම රජය විසින් මේ දේශ සීමාවල් පාලනය කිරීම සඳහා අවශ්‍ය කටයුතු සිදු කරමින් පවතිනවා. රාජගිරි ආයුර්වේද පරිශ්‍රයේ පිහිටි නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායනය අවසන් කර 110 දෙනෙකු අද ඉන් පිටව ගියා. ශ්‍රී ලංකා යුද හමුදාවේ අධීක්ෂණය යටතේ ක්‍රියාත්මක වන මෙම නිරෝධායන මධ්‍යස්ථානයෙන් අද පිටත්ව ගියේ ඕස්ට්‍රේලියාවේ සිට මෙරටට පැමිණි පිරිසක්. හදිසි අනතුරක් සිද්ධ වෙන්න ගතවන්නේ හිතා ගන්නවත් බැරි පුංචි වෙලාවක්. වැඩ කටයුතු කරන හැම තැනකදීම හැම වෙලාවෙදීම ආරක්ෂාවට මුල් තැන දී යුත්තේ ඒ නිසාමයි. හදිසි අනතුරක් නිසා 26 හැවිරිදි තරුණයෙකුට ජීවිතය අහිමි වුණු මේ කතාවත් අපට මතක් කර දෙන්නේ අවදානම ගැන අවධානයෙන් සිටීමේ වැදගත්කමයි. 26 හැවිරිදි ගයන් මදුශංක නිෂ්පාදන කළමනාකරුවෙකු ලෙස සේවය කළේ මීගොඩ ආටිගල ප්‍රදේශයේ තාඩු කර්මාන්ත ශාලාවක. ඊයේ උදෑසන සුපුරුදු පරිදි රාජකාරී යන වූ ගයන් හදිසි අනතුරකට මුහුණ දුන්නා. ඒ ටොන් 50ක් පමණ බර තහඩු රෝලක් තවත් ස්ථානයකට රැගෙන යමින් තිබූ උපකරණයක යකඩ කුට්ටියක් ගැලවී ගොස් ඔහුගේ හිස මතට කඩා වැටීමෙන් මේ මාරක අනතුරෙන් ගයාන් එම ස්ථානයේදීම මිය ගියා. පෙරවරු 11ට පමණ අනතුර සිදු වුණු ආකාරය
කම්මලේ CCTV කැමරාවල පටිගත වී තිබුණේ මෙලෙසින්. මම ස්ථානයට පොලිසිය සමග ගිහිල්ලා ස්ථානය නිරීක්ෂණය කරා. ඒ අවස්ථාවේ දැක්කා මේ මීගේ අය නිෂ්පාදන කට්ටල අසල බිම මුණින් අතර වැටි විසින් ලේ ගලමින් තිබුණා. තහඩු තල්ලු කරමින් සිටින අවස්ථාවක මෙම අනතුර සිදු වූ බවට විමර්ශනවලදී මාහට දැනගැනීමට ලැබුණා. මේ අවාසනාවන්ත ඉරණමට මුහුණ දුන් ගයාන්ගේ මවත් පියාත් ජීවතුන් අතර නැහැ. උපන් ගම කැකිරාව වුණත් ගයාන් මේ දිනවල නතර වෙලා ඉඳලා තියෙන්නේ අලව්ව මහරච්චි මුල්ලේ තියෙන ඔහුගේ ඥාති නිවසක. අපේ අක්කගේ ආල පුතා අක්කයි අයියා දෙන්නම නැති වුණා. ඊට පස්සේ එයා පලාගත්තේ. එයාගේ ලොකුව පස්සේ වැට්ට ගිහින් මෙහෙ ඉඳලා අම්මා නැති වුණාට පස්සේ මෙහෙ හිටියේ අපිට ආරංචිනේ ඇක්සිඩන්ට් එකක් වුණා කියලා. අපි දන්නේ හරියටම ඊට පස්සේ තමයි ආරංචිනේ. දැන් මාස 3ක් 4ක් වගේ වෙනවා මේට ඇවිදilla ගෙදර යන්න තමයි සූදානම් වෙලා හිටියේ. ඊයේ වරුවෙන් වරු දාලා ගෙදර යනවා කියලා. ඉතින් ඊයේ තමයි දවල් වෙනකොට අපට දැනගන්න හම්බුනේ මෙහෙම අනතුරක් වෙලා කියලා. ඉංජිනේරු උපාධියක් හදාarලා තියෙන 26 අවුරුදු ගයන් මදුශංකර් තහඩු කම්මලේ සේවයට ඇවිත් තින්නේ මීට මාස 6කට කලින්. අධ්‍යාපන කටයුතු සාර්ථකව අවසන් කරලා ජීවිතේ ගොඩනගන්න හීනමවපු ගයන්ට අත්තුණු අවාසනාවන්ත ඉරණම ගැන ඔහුගේ සහෝදර සේවකයන් වගේම ඥාතීනුත් කම්පා වෙනවා. අපේ රටේ සුළු අපනයන භෝග අතරින් ගම්මිරිස් වගාවට ලැබෙන්නේ ප්‍රධාන තැනක්. රත්නපුර, කෑගල්ල, මහනුවර වගේම මොනරාගලත් පාරම්පරිකව ගම්මිරිස් වගාවට යොමු වූ ගොවීන් ඉන්නවා. එහෙත් මේ වන විට සිය වගාවට නිසි මිලක් හිමි නොවීම නිසා ගොවීන් දුෂ්කරතා රැසකට මුහුණ පා සිටිනවා. මේ ගැන මොනරාගල ගම්මිරිස් ගොවීන් අපට කිව්ව කතාවයි අපි අද අටට කියන්නේ. කුළුබඩු නිෂ්පාදනයට වඩා ප්‍රචලිතව තිබෙන දිස්ත්‍රික්කය වන්නේ මොනරාගලයි. මොනරාගල දිස්ත්‍රික්කයේ බිබිල, යල්කුඹුර, නාගල, රෑගම, මුවන්කෙටුගල ඇතුළු ගම්මාන රැසක ගොවීන්ගේ ප්‍රධාන ජීවනෝපාය මාර්ගයේ වී ඇත්තේ ගම්මිරිස් වගාවයි. බොහෝ ගොවීන් මේ ගොවිතැන සිදු කරනු ලබන්නේ පරම්පරාවෙන් උරුම වූ වෘත්තියක් ලෙසයි. නියමිත කාල සීමාව තුළ බිම් සකස් කර ගනිමින් ගම්මිරිස් වගාවට සූදානම් වන මේ ගොවීන්ගේ සියලුම ජීවනෝපාය මාර්ග රැඳී තිබෙන්නේ වගාවෙන් ලැබෙන අස්වැන්න මතයි. මොනරාගල දිස්ත්‍රික්කයේ ප්‍රදේශ රැසක ගම්මිරිස් අස්වැන්න නෙලීම මෙවන විට ආරම්භ වී තිබෙනවා. මම හරියට මිල ගියා නම් තිබ්බා. දැන් රුපියල් 130යි 140යි ඒකට යන්නේ. බොහෝ ගොවින් දෛනික වැටුපට සේවකයන් යොදාගෙනයි ගම්මිරිස් නෙලීම, වේලීම සහ අලවිය සඳහා සැකසීම සිදු කරනු ලබන්නේ. ඒත් මේ ගොවින්ගේ අස්වැන්නට නිසි මිලක් නොලැබීම නිසා ඔවුන් දැඩි අසරණතාවකට පත්ව සිටිනවා. ටිකනේ මේ මිල අඩු කරන්නේ 200ටවත් අපිට තියෙනවනේ කිලෝ එක. එකපාරක් මිල අඩු කළා දැම්මා. මේක ගහින් ගෙඩියෙන්න වගේම ඒකත් මිල අඩු කළා දැම්මා. මීට පෙර අමු මිරිස් කිලෝවකට රුපියල් 450ත් 600ත් අතර මිලක් නියම වී තිබුණා. නමුත් මෙවර ගම්මිරිස් කිලෝවක් රුපියල් 150කටවත් අලෙවි කර ගැනීමට නොහැකි වී ඇති බවයි මෙම ගොවීන් පවසන්නේ. ගොවියෝ ලොකුවට බලාපොරොත්තු වෙනවා පහුගිය කාලේ මිල වැඩි වෙයි කියලා. නමුත් තාම විදුලි ගම්මිරිස් මිල කිලෝ එකට රුපියල් 150ක් වගේ සුළු මුදලක් තමයි ලැබෙන්නේ. වේලුණු ගම්මිරිස් කිලෝවක් මීට පෙර රුපියල් 1000ත් 1300ත් අතර මිලකට අලෙවි කිරීමට හැකි වුවත් මෙවර වේලුණු ගම්මිරිස් කිලෝවක් රුපියල් 500ත් 600ත් අතර මිලකටයි අලෙවි කිරීමට හැකි වී තිබෙන්නේ. වේලා තියෙන 1250ට 1300 දුන්නානේ. වේලා තියාගත්ත නැහැ නේ. මේ ගියේ 500යි 1000 ගාඩ තිබ්බේකනේ. මේ හේතුවෙන් වගාව සඳහා ලබා දී ඇති බැංකු ණය පවා පේවා ගැනීමට නොහැකි තත්ත්වයක් උදා වී තිබෙනවා. මෙම පිරිස වගකිව යුතු බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ ගම්මිරිස් අස්වැන්නට නිසි මිලක් නියම කර ගම්මිරිස් ගොවියා රැක දෙන ලෙසයි. මිල වැඩි කරනවා කියලා කිව්වට තාම වැඩි උනේ නැහැ. ඉතින් අපේ දෙත් මිල යවනවා නම් අපිට රජෙන් ආධාරයක් කිසිම ආධාරයක් ඕනේ නැහැ. රට තුළ පවතින සහල් අර්බුදය සම්බන්ධයෙන් විවාදයකට එන ලෙස ව්‍යාපාරික ඩඩ්ලි සිරිසේන මහතා ඊයේ පාර්ලිමේන්තු මන්ත්‍රී රොෂාන් රණසිංහ මහතාට සහ නාමල් කරුණාරත්න මහතාට අභියෝගයක් සිදු කළා. අද එම අභියෝගයට රොෂාන් රණසිංහ මහතා මෙන්ම නාමල් කරුණාරත්න මහතාද ප්‍රතිචාර දැක්වුවා. පොළොන්නරුවේ පිහිටි ඩඩ්ලි සිරිසේන මහතාට අයත් සහල් මෝල් වෙත ඊයේ පාරිභෝගික අධිකාරී නිලධාරීන් පැමිණ එහි ඇති සහල් තොග නිරීක්ෂණය කළා. එහිදී සංගවා ඇති සහල් තොග පිළිබඳව සොයා බැලුවා.
මේ අපි කියමුකෝ අපි රජවි මහත්තයා ලංකාවට ගන්න දෙන ඉදිරි සුමාන දෙක තුනට මම ගානේ දෙනවා කිලෝකට නෑ 2 කිලෝ 1/2 කිලෝ හදන්න පුළුවන් ලක්ෂ 107ක්. ඔව්. දවස් අවස්ථාවේ ලක්ෂ 50යි. එතකොට දවස් දෙකකට පුළුවන්. දවස් දෙකක්. මේ මහකන්න ඉවරුණා විතරයි මහකන්න ඉවරලා මාසෙකමාරක් යද්දි වී නෑ කියන්න බෑ. මාස 6කට කණ්ඩ වී ස්ටොක් කරලා තියෙන්නේ. මේ වී වෙන කොහාට හරි වාස්ප වෙන්න ඕනේ. එහෙම දෙයක් උඩේ නෑ. මේ වී ගබඩාවල තියෙනවා. ඒක ප්‍රසිද්ධියේ කියන්න ඕනේ. මේ ඇවිල්ලා මුලාවක් කරන්නේ. පාරිභෝගික අධිකාරියට කොලේ වහලා ගහන වැඩක් වෙන්නේ. ගේ සම්මත කරපු රුපියල් 50යි වී මිලෙන් ඉහළට ගිහිල්ලා මහ පරිමාණ මෝහින්නේ විශාල වී ප්‍රමාණයක් ගබඩා කරලා තියෙනවා. මේ ගබඩාවල වී තියෙනවා. සහල් ඒකාධිකාරයක් තියෙනවා මෙතන රටේ. ඒ ඒකාධිකාරය විදහලන්න මේ සම්පකාර සමිති විදිහට අපිට ලොකු සහයෝගයක් රජයෙන් හම්බෙනවා නම් ඒ තත්ත්වයට ඉදිරියට වෙන්න පුළුවන්. මේ අතර රට තුළ සහල් අර්බුදයක් නිර්මාණය කිරීමට හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රොෂාන් රණසිංහ මහතා සහ සමස්ත ලංකා ගොවි ජන සම්මේලනයේ ජාතික සංවිධායක නාමල් කරුණාරත්න මහතා උත්සාහ දරන බවට ඩඩ්ලි සිරිසේන මහතා ඊයේ චෝදනා කළා. ඒ පිළිබඳ තමන් හා විවාදයකට එන ලෙස ඔහු ඔවුන් දෙදෙනාට අභියෝගයක්ද සිදු කළා. නාමල් කරුණාරත්න තප්පුලනවා. රොෂාන් රණසිංහ උඩ පුරලනවා. ඒකින්ද ඒ දෙන්නට මගෙත් එක්ක විවාදයකට ස්වර්ණ වාහිනී කොමල ඈත් කරන්න ඩඩ්ලි සිරිසේන එනවා. රටේ ගතිපත්න ඇති කරලා මිනිස්සුන්ගේ මානසිකත්වය විනාශ කරලා මේ වාගේ මිනිස්සුද මේ රටේ දේශපාලනය කරන්නේ. මම මේ කරපු භූමියේ ඉඳලා මට මේක මේ නරින්ට රිලවුන්ට අභියෝග කරන්න ලැබීම මගේ වාසනාවක් විදිහට මම සැලකනවා. බයි බල්ලෝ බිරුවට කඳු පාත් වෙන්නේ නැහැ. ඉන්දා විශේෂයෙන්ම කියනවා ඌල් හොරා කලින් දැන් හොරාට කලින් කෙහෙල් කන වැටපයින්න අවශ්‍යම නැහැ. ඒක තමයි අපිට කියන්න තියෙන්නේ. මේවට අපි උත්තර දෙන්න යන්නේ නැහැ. උත්තර දෙන එක තේරුමක්. ව්‍යාපාරයක් කළා ලාභයක් ලබන එකයි ව්‍යාපාරයක් කළා මංකොල්ල කන එකයි පූරා කන එකයි ඒකාධිකාරියක් ගෙනියන්න උත්සාහ කරන එකයි මාෆියාවක් ක්‍රියාත්මක කිරීමයි කියන්නේ එක ව්‍යාපාරයක් නෙමෙයි. ඒකින්ද ව්‍යාපාරයයි මාෆියාවයි සංසන්දනය කරන්න එපයි කියලා ඔන්න ඔයාලට අපි සිහිපත් කරනවා. දැන් ওই විදිහට තවත් ඊට පස්සේ හාල්මෝල් හිමියෙක් ඇවිල්ලා කිව්වොත් එහෙනම් මාත් එක්කත් කතා කරන්න දෙන්න කියලා අපිට එතනත් යන්න වෙනවා. පහුගිය මාර්තු 18 වෙනිදා මම ප්‍රකාශ කරනවා මාධ්‍ය හමුවේ ලංකාවේ හාල් වී හිගයක් නැහැ. 2021 අප්‍රේල් පහ වෙනකම් ඛණ්ඩ හාල් වී තියෙනවා කියලා. ඒ වගේම තමයි ගිය අප්‍රේල් 15 වෙනිදා එතුමා නැවත ප්‍රකාශයක් කරනවා මේ වෙලාවේ ලාභ පාඩු ගැන කතා කරගෙන ඉන්න වෙලාවක් නෙමෙයි. රජය නියම කරන ඕනම මිලකට සහල් ලබා දෙන්න මම සූදානම්. වචන දෙකේ මිනිහෙක් නෙමෙයි මම කියලා. හැබැයි දැන් ඊයේ ඔහුගේ ප්‍රකාශත් එක්ක පැහැදිලි වෙනවා වචන දෙකේ මිනිස්සුද වචන 4-5 මිනිස්සුද කියන කාරණේ. හැටන් දන්බාර් වීදියේ තරුණෙක් සිය යතුරුපැදිය පාලනය කරගත නොහැකිව අසල නිවසක ගේට්ටුවක ගැටී එම සාහනයේදීම ජීවිතක්ෂයට පත් වුණා. මියගොස් ඇත්තේ 30 හැවිරිදි දන්බාර් වීදියේම පදිංචි තරුණයෙක්. කෑගල්ල අවිස්සාවිල මාර්ගයේ මුහුදුගම විහාරය අසල පාපෙදියක් තල්ලු කරමින් මාර්ගයේ ගමන්ගත් පුද්ගලයෙකු පිටුපසින් පැමිණි මෝටර රථයක ගැටී අනතුරකට ලක්ව එම සාහනයේදීම මිය ගියා. මියගොස් ඇත්තේ 60 හැවිරිදි මුහුදුගම ප්‍රදේශයේම පදිංචිකරුවෙක් වන අතර අනතුර සම්බන්ධයෙන් මෝටර රථයේ රියදුරු රුවන්වැල්ල පොලිසිය අත්අඩංගුවට ගත්තා. නීති විරෝධීව අලෙවි කිරීම සඳහා මහනුවර නගරයට වෑන් රථයකින් ප්‍රවාහනය කළ දුම්වැටි තොගයක් සැකකරුවන් දෙදෙනෙකු සමග කොළඹ සුරාබදු ඒකකයේ මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. වැටලීම අතරතුර වෑන් රථයේ සිටි සැකකරුවන් පලා යාමට උත්සාහ දරා තිබෙනවා. එහිදී සැකකරුවන් දෙදෙනෙකු අත්අඩංගුවට ගැනුණු අතර වෑන් රථයේ තිබී දුම්වැටි 5000ක් සුරාබදු නිලධාරීන් බාරයට ගැනුණා. ගල්කිස්ස අත්තිඩිය බෝසෙවන පාරේ නිවසක තිබී විදේශීය රටක නිෂ්පාදිත ගිනි අවියක් සමග විශ්‍රාමික බන්ධනාගාර අලුගෝසු තනතුරු දැරූ 67 හැවිරිදි පුද්ගලයෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ගල්කිස්ස පොලිසියට ලද තොරතුරක් මත අදාළ නිවස පරීක්ෂා කිරීමේදී නිවසේ නාන කාමරයේ රහසිගතව මෙම ගිනි අවිය සඟවා තිබී ඇති බවයි පොලිසිය සඳහන් කළේ. ගිනි අවිය සමග සඟවා තිබූ ජීව උණ්ඩ 4ක්ද පොලිස් බහරයට ගැනුණා. නව කොරෝනා වෛරසය චීනයේ රසායනාගාරයක නිපදවා සමාජයට මුදාහන ලද්දක් වන බවට වන ප්‍රකාශ තවමත් ලොව නන්දෙසින් අසන්නට ලැබෙනවා. එම චෝදනාව වැඩි වශයෙන් එල්ලවන්නේ වෛරසය මුල්වරට වාර්තා වූ වුහාන් වෛරස් විද්‍යායතනයටයි. එහි අධ්‍යක්ෂවරයා අද ඒ පිළිබඳ මුල්වරට මාධ්‍ය වෙත අදහස් පළ කළා. තවමත් ලොව වැඩිම COVID-19 රෝගීන් සංඛ්‍යාවක් වාර්තා කරන රට ඇමරිකාවයි. ඇමරිකාවෙන් ඊයේ නව රෝගීන් 21929 දෙනෙක් හඳුනා ගැනුණා. ඒ සමග ඇමරිකාවෙන් වාර්තා වන සමස්ත රෝගීන් සංඛ්‍යාව 16,66,000 ඉක්මවා තිබෙනවා.
එම රෝගීන්ගෙන් 98,000කට අධික පිරිසක් මිය යාමත් 4,46,000කට අධික පිරිසක් සුවය ලැබීමත් සමග 11,21,000කට අධික රෝගීන් පිරිසක් තවමත් ඇමරිකාවේ ප්‍රතිකාර ලබනවා. මේ අතර ඇමරිකාවේ කොණ්ඩා සැකසුම් ශිල්පීන් දෙදෙනෙකු COVID-19 රෝග ලක්ෂණ පෙන්නුම් කරන අතරතුර පුද්ගලයන් 140 දෙනෙකුට සිය සේවය සැපයූ පුවතක් විදේශ මාධ්‍ය අද වාර්තා කළා. නිතත්වය මත ඇමරිකාවේ ව්‍යාපාර යලි ඇරඹීමෙන් පසු COVID-19 රෝගය ප්‍රජාව තුළ යලි පැතිර යාමේ වැඩි අවදානමක් මතුවීම පිළිබඳව දැඩි අවධානයකට ලක්ව ඇතැයි විදේශ වාර්තාවල සඳහන්. බ්‍රසීලයේ COVID-19 රෝගීන් සංඛ්‍යාව ක්‍රමයෙන් ඉහළ යාමත් සමග ලෝ දෙවැනියට වැඩිම රෝගීන් පිරිසක් වාර්තා වන රට බවට බ්‍රසීලය පත්ව තිබෙනවා. බ්‍රසීලයෙන් ඊයේ රෝගීන් 16,508 දෙනෙකුත් මරණ 965කුත් වාර්තා වුණා. ඒ සමග බ්‍රසීලයෙන් මෙතෙක් වාර්තා වූ සමස්ත රෝගීන් සංඛ්‍යාව 3,49,000 ඉක්මවා ඇති අතර ඉන් 22,000කට අධික පිරිසක් මිය ගියා. බ්‍රසීලයේ සුවය ලැබූ රෝගීන් සංඛ්‍යාව 1,42,000 ඉක්මවීමත් සමග 1,84,000කට අධික පිරිසක් තවමත් ප්‍රතිකාර ලබනවා. මේ අතර විදේශ මාධ්‍ය වාර්තා කළේ බ්‍රසීලයේ රෝගී මරණ වලින් වැඩි අනුපාතයක් ආදිවාසීන් වන බවට වාර්තා වී ඇති බවයි. ලෝ තෙවැනියට වැඩිම COVID-19 රෝගීන් පිරිසක් වාර්තා වන රට රුසියාවයි. රුසියාවෙන් මේ වන විට රෝගීන් 3,44,000කට අධික පිරිසක් හඳුනාගෙන තිබෙනවා. ආසියාවේ වැඩිම COVID-19 රෝගීන් සංඛ්‍යාවක් වාර්තා කරන ඉන්දියාවේ රෝගීන් ගණන 1,32,000 ඉක්මවා තිබෙනවා. ඉන්දියාවෙන් ඊයේ දිනේදී නව රෝගීන් 6,629 දෙනෙකු හඳුනාගෙනුණා. ඉන්දියාවේ රෝගීන් 3,800කට අධික පිරිසක් මිය ගොස් තිබෙනවා. මේ අතර COVID-19 රෝගයේ කාන්තාවන්ට වඩා පිරිමි පුද්ගලයන්ට මාරාන්තික ලෙස බලපාන බව නවතම අධ්‍යයනයකින් හෙළිව තිබෙනවා. කැනඩා විශ්වවිද්‍යාලයක පර්යේෂක කණ්ඩායමක් පවසා ඇත්තේ මෙම වසංගතයේ අතුරු බලපෑම් වැඩි වශයෙන් කාන්තාවන්ට අහිතකර අයුරින් බලපා ඇති බවයි. වසංගතය හමුවේ රටවල් වසා දැමීම තුළ ගෘහස්ස හිංසනය ඉහළ යාම, පවුල් සැලසුම් සේවාවන්ට ඇති ප්‍රවේශය සීමා වීම, අසමාන ආර්ථික බලපෑම ආදී ගැටලු වලට කාන්තාව වැඩි වශයෙන් ලක්ව ඇතැයි එම අධ්‍යයනයෙන් පෙන්වා දෙනවා. මේ අතර COVID-19 රෝගීන් හඳුනා ගැනීමට පෙර පුද්ගලයන්ට ආසාදනය වූ වෛරසය තමන්ට හමු වී නොතිබුණු බවත්, ඒ පිළිබඳව කිසිදු දැනුමක් නොමැති බවත්, ඒ පිළිබඳව පර්යේෂණයක් හෝ කර නොතිබූ බවත් චීනයේ වුහාන්හි වෛරස් විද්‍යා ආයතනයේ අධ්‍යක්ෂවරයා පවසනවා. ඔහු ප්‍රශ්න කරන්නේ එවන් තත්වයක් මත සිය විද්‍යාගාරයෙන් ඒ සමාජයට මුදා හැරුණු බවට පවසන්නේ කෙසේද යන්නයි. 2019 වර්ෂයේ දකුණු ආසියානු ක්‍රීඩා උළෙල සම්බන්ධයෙන් පැවති චෝදනා විමර්ශනය සඳහා පත් කළ කමිටුවේ වාර්තාව කඩිනමින් මාධ්‍ය වෙත නිකුත් කළ යුතු බව එම කමිටුවේ සභාපතිවරයා පවසනවා. ඔහු මේ අදහස් පළ කළේ ස්වර්ණවාහිනිය සමග විශේෂ සමුඛ සාකච්ඡාවකට එක්වෙමින්. ටෙලිවිෂන් අතට 13 වෙනි දකුණු ආසියානු ක්‍රීඩා උළෙල 2019 වර්ෂයේ නේපාලයේදී පැවැත්වුණා. එහිදී ශ්‍රී ලංකේ අභිමානය රැකගනිමින් රන් පදක්කම් 40ක්, රිදී පදක්කම් 83ක්, ලෝකඩ පදක්කම් 128ක් සමගින් සමස්ත පදක්කම් 251කට හිමිකම් කී ශ්‍රී ලංකාව තුන්වන ස්ථානයට පැමිණියා. කෙසේ වෙතත් එම තරඟාවලිය අතරතුර ක්‍රීඩක ක්‍රීඩිකාවන්ට ගැටලු රැසකට මුහුණ දීමට සිදු වුණා. ඒ අනුව වත්මන් රජයේ බලයට පත්වීමෙන් පසු ක්‍රීඩා අමාත්‍යවරයා ලෙස වැඩභාරගත් ඩලස් අලහප්පිරුම මහතා මේ සම්බන්ධයෙන් සොයා බැලීමට සිව් පුද්ගල කමිටුවක් පත් කළා. පසු එහි වාර්තාව පෙබරවාරි මාස 27 වනදා අමාත්‍යවරයා වෙත බාර දීමට කමිටුව කටයුතු කළා. කෙසේ වෙතත් මේ වෙනකොට මේ වාර්තාවේ කිසිම දෙයක් මාධ්‍යට වාර්තා වෙලා නැහැ. ඒ සම්බන්ධයෙන් කතා කරන්න කමිටුවේ සභාපතිතුමා අපිත් සමග සිටිනවා. අයබෝන් කියලා පිළිගන්නවා. විශේෂයෙන්ම අනාවරණය උණු කරුණු මොනවාද තියෙන්නේ? ප්‍රථම දේ තමයි අපිට තුනේ ස්පෝර්ට්ස් ඇක්ට් එක ගැන බලන්න මේක අනුව ගියාද කියලා. එතකොට ඔබතුමා හඳුනාගත්ත මේකෙදී ගැටලු මොනවාද ක්‍රීඩකයන්ට සිද්ධ වෙච්ච? ළමයින්ගේ ට්‍රේනින් වල ප්‍රශ්න තිබුණා. ඊළඟට ළමයින්ගේ පෝෂදායී ආහාර ප්‍රශ්න තිබුණා. මේකට අවශ්‍ය පළපුරුදු කෝචර්ස්ලා නැහැ. හොස්ටල්ස් වල ගැටලු තිබුණා. ඒක තමයි ඩෙන්ගු වලට ප්‍රධාන කාරණයක් උනේ. එතනට ගියාම හොටෙල් එකේ කාමර තියෙනම් මෙතන යනවා 60ක්. දැන් අනිත් 30 බලාගෙන ඉන්නවා කාමර හදනකම්. කෝකෝ එක පත්තරේ දාලා තමයි මිනිස්සු ටීම් එකක් හොයාගත්තේ. කෝ අපේ මේ තීරින් කමිටු මොනවද කරේ? සමහර තැන්වල අපිට ගෝල්ඩ් මෙඩල්ස් මිස් වෙලා තියෙන්නේ. ඉතින් අලුත් නීති ළමයින්ට කියලා නැහැ. ළමයි ටච් කරනවා අතවදිනවා ලයින් එකේ. අපේ ගෝල්ඩ් එක අර ලයින් එකේ අතවදිච්ච එකෙන් ඩිස්ක්වොලිෆයි වෙනවා. ඒතර ඒ ළමයි ඇවිල්ලා පාපොච්චාරණය කරා. ඔව් මල්ල ක්‍රීඩාවට ඉන්න මිනිස්සයා හොකි ක්‍රීඩාවට දාලා හරියන්නේ නැහනේ. ඕන් කම්ප්ලේන් කරා මගේ ඉස්සරහ ඇවිල්ලා. මැනේජර්ස්ලා සිලෙක්ට් කරන හැටි සම්පූර්ණ වැරදි. හිටපු ක්‍රීඩා ඇමතුමාගේ මැදිහත් වීමක් තිබුණාද මොකුත් ඒ කියන්නේ සිලෙක්ෂන් වලට යම්කිසි සංගමයක් අරින්න එපා කියද්දි නෑ මේක අරින්න. මේක නොරියොත් මට කරදරයක් වෙන වචනේ කියවිලා තියෙනවා. මේකේ සඳහන් වුණාට
ඒක අපේ නෝට්ස් වල තියෙනවා. ක්‍රීඩා අමාත්‍යාංශය ඇතුලේ දෙකට බෙදලා සංවර්ධන දෙපාර්තමේන්තුවයි අමාත්‍යාංශ. තව එකක් ඔලිම්පික් කමිටු එක කම්ප්ලීට්ලි අතහොදාගත්තා වෙච්ච ප්‍රශ්න. ඒ ඔබතුමාගේ report එකේ වාර්තා කරලා තියෙනවද? විස්තරාත්මකව මං කිව්වා අපි සාකච්ඡා කරන්න ඕනේ කියලා. මේ සාකච්ඡාවට එක දවසක්වත් කැඳවුවේ නැද්ද? මං හිතන්නේ කොරෝනා හැදිලා වෙන්න ඕන. අවශ්‍යතාවය බලවත් නම් ආදරය කැක්කුම තියෙනවා නම් පැය 24ක් මදිද එක පැයක් මේක අධ්‍යයනය කරන්න. රටේ ප්‍රශ්නයක් වෙනකොට කමිෂන් එකක් දානවා. රිපෝට් එක ආවට පස්සේ රිපෝට් එක දෙවිදියකට එකක් යට යනවා. එකක් AG කියනවානේ මේකට නඩු දාන්න තියනවා කියලා මේක දෙන්න එපා කියලා එළියට කියලා වහලා දානවා. ඕක තමයි කමිෂන් කියන්නේ. ඕකනේ යථාර්ථය. මේකේ තියෙන දේවල් එළියට තාම දෙන්නේ නැහැ. නමුත් දෙන්න සිද්ධ වෙනවා. අපි කොහෙන් හරි මොකද මේ රට ක්‍රීඩාව. ඒතර ඒක දෙන්න මම කොහෙත්ම පස්සට යන්නේ නැහැ. මං කරනවා ඒක. ඒ සමගින් අදට අප සමුගන්නවා. මම චන්දන ජයසිංහ. මම ඉෂාරා සමරසිංහ. සුබ රාත්‍රියක්.